මේ තමා එඩින්බර්ග් වල තියෙන වික්ටෝරියා ස්ට්‍රීට් එක. මෙතන ගොඩක් ලස්සන තැනක්. මේ ස්ට්‍රීට් එකේ හවසට තියෙන වයිබ් එක තමයි බෙස්ට්. එඩින්බර්ග් කියන්නේම මගේ හිත ඇදිලා යන තැනක්. ඔයාලත් මෙහෙම වෝක් එකක් ගන්න එන්න. මේ කලර්ෆුල් ෂොප් දක්කම මට නම් මරම සතුටුයි. මොකද මෙහි ඒ තරම් ලස්සන නග. මේ කැෆේ එක බලන්නකෝ. කොෆි එකක් බොන්නම හිතනවා මේ සිතල නිසා. හරි. එහෙනම් අපි දැන් එඩින්බර්ග් කාසල් ඇතුළතට ගිහින් බලමුද? එඩින්බර්ග් කාසල් එකේ ඉඳලා සිටි එක බලා ගන්නකොට කොහොමද පෙනෙන්නේ කියලා බලන්නකෝ. මාරම ලස්සනයි යාළුවනේ. ඔයාලා හිතුවද මේ තරම් ලස්සන නගරයක් ගැන? මට නම් හිත ගන්නවත් බෑ. ගොඩාක් ලොකු අතීතයක් තියෙන ලස්සන තැනක්. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාලා යන්න. එඩින්බර්ග් වල ලස්සන වීඩියෝ මම ආයෙත් ගෙනෙනවා.